අදත් මම ඔයාලට කියලා දෙන්න යන්නේ වැදගත් දෙයක්. මොකක්ද? විදුලිය පාවිච්චි නොකර විදුලිය භාවිතා නොකර කොහොමද රයිස් කුකර් එකෙන් බත උයාගන්නේ කියලා. මොකද ඔයාලගේ ගෙදර හැමෝගෙම වගේ ගෙවල් වල රයිස් කුකර් එක පාවිච්චි කරනවා. ඒ රයිස් කුකර් එක පාවිච්චි කරනකොට ඔයාලට විදුලිය වැය වෙනවා. වැඩිපුරම ඔයාලා වේල් 3ක් රයිස් කුකර් එක පාවිච්චි කරනකොට ගොඩක් විදුලිය වැය වෙනවා. ලේසි නෑ දැන් ඉදිරියේදී විදුලි බිල වැඩි වෙනවා කියලා අපි දකිනවා දැන් ප්‍රවෘත්ති. ඉතිහාසයේ කවදාවත් නැති ආකාරයට ලොකු ප්‍රමාණයකින් විදුලිය වැඩි වෙනවා. එතකොට ඔයාලට මේ අර්බුදකාරී අවස්ථාවේ මේ උද්දමනයේ තියෙන අවස්ථාවේ ඔයාලාගේ පොකට් එකට ඔයාලාගේ පසුම්බියට ඔයාලාගේ වැටුපට දරා ගන්න අමාරු. අන්න ඒ නිසා මම ඔයාලට ඉදිරිපත් කරන්නේ අද ඔයාලගේ ගෙදර රයිස් කුකර් එක භාවිතා කරලා ලිපේ තියලා කොහොමද බතක් හරියාකාරව උයාගන්නේ කියලා ප්‍රායෝගිකව කරලා පෙන්නන්න. මම මේකට පාවිච්චි කරන්නේ ඔයාලට ගෑස් ප්‍රශ්නය ආපු වෙලේ මම ඔයාලට හඳුන්වලා දුන්නා මේ ලිප ඩබල් ලිප මේ දැලි දුම නැති අඟුරු ලිප. ඒ ලිපම තමයි මම මේකට පාවිච්චි කරන්නේ. අපි එහෙමනම් දැන් බලමු මේ රයිස් එක හරියන්න කොච්චර වෙලාවක් ගත වෙනවද කියලා. මම එහෙනම් පියවරෙන් පියවර ඔයාලට මේ ලිප පාවිච්චි කරලා විදුලි බලය නැතිව කොහොමද රයිස් එකක් හදාගන්නේ කියලා දෙන්න. අපි දැන් රයිස් කුකර් එකට හාල් ටික දාලා කොහොමද මේක උයන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්න. මේ තියෙන්නේ රයිස් කුකර් එක මේ මොකුත් නැහැ මේකේ. දැන් අපි හාල් ටික මේකට දාන්නේ. අවශ්‍ය ප්‍රමාණය වතුර දාගන්න. දැන් අපි ලිප පත්තු කරගමු. දැන් අපි මෙන්න මේ වගේ දැල් කෑල්ලක් පාවිච්චි කරන්න ඕනේ. මොකද මේ රයිස් කුකර් එකේ කෙලින්ම අඟුරු වලට හිටින්න තියන්නේ මේ වගේ දැල් කෑල්ලක් තියා ගන්න ඕනේ. මේ දැල් කෑල්ල උඩ තමයි රයිස් කුකර් එක අපි තියන්නේ. දැන් අපි ලිප පත්තු කරමු. අපි ලිප පත්තු කරගත්තා මේ විදිහට. දැන් අපි රයිස් කුකර් එකේ ලිප පාවිච්චි කරලා බත යන්නේ. මේ දැල් කෑල්ලක් මෙහෙම තියා ගන්න ඕනේ ඔයාලා. ඊළ මේක ගානට හදා ගන්න ඕනේ. මේ දැල් කෑල්ල මේව තිබ්බා මේක උඩින් තමයි මේ රයිස් කුකර් එක තියන්න ඕනේ. අපි දැන් රයිස් කුකර් එක තියාගත්තා. අපි දැන් බලමු කොච්චර වෙලාවක් වෙනවද මේක හරියන්න කියලා. ඔන්න දැන් අපිට විනාඩි 2යි ගියේ. විනාඩි 2යි දැන් බත හරියාගෙන එනවා මේ. බොයිල් වෙනවා දැන්. අපි වහලා තියමු. මට නේ
ඔයාලට දැන් පේනවා මේක රයිස් කුකර් එකට වඩා අර විදුලියට වඩා ඉක්මනින් අපේ රයිස් එක හරි ගිහිල්ලා තියෙනවා. ඔයාලත් මේ ක්‍රමය පාවිච්චි කරන්න. මම හැමදාම ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ ජීවිතේ සාර්ථක කරගන්න ක්‍රම. මුදල් ඉතිරි කරගන්න ක්‍රම. අර පරිස්සමෙන් ජීවිතේ ගත කරන්න. ඔයාලත් මේ ක්‍රමය කරන්න. දැන් බත හරි. මම ඔයාලට කියලා දුන්නේ අද වැඩි වෙන විදුලි බිලට විසඳුම. විදුලිය නැතුව ලිප පාවිච්චි කරලා කොහොමද රයිස් කුකර් එකෙන් විනාඩි 8කින් බතක් උයාගන්නේ කියලා. ඔයාලා මේක බලන්න මේවා කරන්න ඔයාලාගේ මුදල් ටික ඉතිරි කරගන්න. නැවතත් මේ වගේ මෙවැනි වීඩියෝ වලින් ඔයාලා මාව හමු වෙන්න ඔයාලා මගේ channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න. තිලක් ජයසේකර real thinking YouTube channel එක. මෙන්න බලන්න. බත ready. වැඩි වෙන විදුලි බිලට විසඳුම. විදුලිය නොමැතිව රයිස් කුකර් එක භාවිතා කරලා කොහොමද විනාඩි 8ක් වැනි සුළු කාලයකින් ඔබට අවශ්‍ය බත සකසා ගන්න කියලා මම අද ඔයාලට කියලා දෙනවා. ඉහත ලින්ක් එකෙන් සම්පූර්ණ වීඩියෝ එක බලන්න. මෙවැනි තවත් වීඩියෝ ඔයාලට බලන්න පුළුවන් තිලක් ජයසේකර real thinking YouTube channel එක තුලින්. කවදත් ඔයාලාගේ පසුම්බියට ඔයාලාගේ පොකට් එකට වාසියක් ගෙන දෙන දේවල් තමයි මම ඉදිරිපත් කරන්නේ. නම් මගේ මේ ගෑස් ප්‍රශ්නට විසඳුම මම ලබා දුන්නා ඉස්සෙල්ලා. ඒ ගෑස් ප්‍රශ්නෙට විසඳුම ලිප භාවිතා කරලා තමයි මම මේ විදුලිය නොමැතිව රයිස් කුකර් එකෙන් බත උයන හැටි මම අද ඔයාලට කියලා දෙන්නේ. බලන්න.